Welcome to Chanketh Travels. So ඉතින් අද අපි යන්නේ මිහින්තලේට. ඉතින් අඹස්ථලයේ චේතියගිරිය සෑගිරි නම් වලින් හැඳින්වෙන මේ මිහින්තලය තමයි ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ 12 මස් ස්ථාන වලින් එකක් හැටියට. ක්‍රිස්තුපූර්ව 236 දී පොසොන්පුර 15වක පෝයදා දම්දිව අශෝක අධිරාජයාගේ පුත්වන පැවිදි වූ පසු මිහිඳු මහරහතන් වහන්සේ ඉත්තිය උත්තිය සම්බල බද්දසාල සුමර සාමරේන කියන හිමිනම්වන් සමග බණ්ඩුක උපාසකතුමා නිර්මල වූ බුද්ධාගම රැගෙන මිහින්තලා පර්වතයට වැඩම කළා. ඉතින් එවකට රජ වූ දේවානම්පිය තිස්ස රජු හා ඇති වූ සංවාදය හෙවත් අඹ ප්‍රශ්නය පුංචි හැමෝමත් දන්නවනේ. සන්නිපාත ශාලාව මැදමළුවේ භික්ෂුන් වහන්සේලාගේ විනය පරිපාලන නීතිවලට අදාළ පොදු අවශ්‍යතා පිළිබඳ සාකච්ඡා කිරීමට රැස් වෙලා තියෙන මෙතන. වීඩියෝගේ අන්තිමට මට මෙතන උඩට නැගලා ගත්ත ක්ලිප් එකක් තියෙනවා. ටිකක් කරවලද වෙලා එතකොට. ඉතින් දැන් තියෙන පරිපල නගින්න ඉතින් අපි මුලින්ම හිතුවා මිහින්තලේ ගලට නැගලා ඉන්න මොකද රැ වුණොත් නගින්න අමාරු වෙන නිසා. ඉතින් පිය ගැට පෙළ ගැන කතා කරොත් එය මිහින්තලාවට අනන්‍ය වුණු අද්විතීය නිර්මාණයක්. ඉතින් දෙපස අරලිය ගස් වලින් සෙවණව තිබෙන පියගැට 1840ක් පමණ වූ මෙය කොටස් කීපයකින් යුක්තයි. ඉතින් මේ පෙන්නේ අඹස්තල චෛත්‍ය. මෙතනින් තමයි මහා සෑයට යන පඩිපෙළ තියෙන්නේ. ඉතින් දැන් අපි ආරාධනා ගල මුල්ලට නගින්න හදන්නේ. ඉතින් මේ ගල මුදුන තමයි මිහිඳු මහරහතන් වහන්සේ ආසින් වැඩම කරලා තියෙන්නේ. ඉතින් ටිකක් අමාරුවෙන් ගල මුදුන නැග්ගී ගොඩක් සෙනග හිටියා. ගල මැද ටිකක් ලෙස්සන ගතියක් තිබුණා. දිය සීරාවක් තියෙනවා. ඉතින් සෙනග වැඩි නිසා ගල මැද හරියදී ටිකක් ඉඩකඩ මදි වහින අයට. ඉතින් අපි ගිය වෙලේ හවස 6ට විතර සුරම්පාල හරිම සැරයි. ඉතින් අපි ආරාධනා ගල උඩටම නගිනකොටත් බහිනකොටත් මල්ලි අල්ලගෙන ඉන්න බස්වන්න පොඩි අයියලා කීප දෙනෙක් උදව් කරා. ඉතින් එයාට බොහොමත්ම පිං. ඉතින් ගල මුදුනේ හරිම සීතල සනීප හුලඟක් ආවේ හරියට නුවරඑළිය ගියා වගේ. ඒ වගේම හුලඟ සැරයි සීතලයි. ඒ වෙලාවේ පහළට බලනකොට නම් නිකන් කකුල් දෙක වෙහුලනවා වගේ. ඉතින් මේ පේන්නේ මහා සෑය මහාදාටික මහානාග රජු විසින් ඉදි කරනව ලැබුවා. අඩි 136ක විශ්කම්භයකින් යුක්තයි. ඉතින් මෙහි බුදුරජාන් වහන්සේගේ ඌණ රෝම ධාතුව තමයි තැන්පත් කරලා තියෙන්නේ. ඉතින් මේ මහා සෑය පහලින් බැලුවොත් හැම පැත්තටම පේනවා. කළුවරේ හා දවල්ට හරිම දීප්තියක් තියෙනවා. කළුවරේ පේන විදිය වීඩියෝ එකේ අන්තිමට බලන්න. ඇත්තටම ගොඩක්ම අමාරු වුණා ඒක නගින්න. මේ මැද වතුර තිබිලා ලිස්සනවා. තව මේ මල්ලිත් එක්ක අම්බෝ. උඩ ඇත්තටම හරිම ලස්සනයි. මේ සීතල හුලඟක් එනවා. ඉතින් මේ තියෙන සේල චෛත්‍ය. ඉතින් මේක ඉදි කරනු ලැබුවේ කූටකන්න තිස්ස රජතුමා විසින්. ඉතින් මේ වටදාගේ ශෛලිය දෙවන හා තුන්වන සියවස්වලදී සාදවා ඇති බව වටේ තියෙන ගල් කුළුණු මගින් කියවෙනවා. බුදුරජාණන් වහන්සේ තුන්වෙනි වරටත් ලංකාවට වැඩම කළ වෙලේ මද වේලාවක් විවේක සුවයෙන් ගත කර ස්ථානය ලෙසත් පසුව මිහිඳු මාහිමි දෙවන පෑතිස් රජු සමු වූ ස්ථානය මෙහි බවත් ඉතිහාස ග්‍රන්ථවල සඳහන් වෙනවා. ඉතින් චන්ද්‍රාලෝකයෙන් බැබලෙන චන්ද්‍රකාන්ති පාෂාණයක් තියෙන මෙතනමයි. මේ ඉහළෙන් පේන්නේ මිහින්තලා බුදු පිළිම වහන්සේ හරිම ලස්සනයි. මෙතන උඩට ගියාම ඉතින් දැන් වෙලාව 6:30ට විතර ඇති. අපි දැන් ආපහු යන්න තමයි හදන්නේ. ඉතින් මේ පේන්නේ සන්නිපාත ශාලාව උඩ ඉන්නකොට පේන විදිහ. ඉතින් උඩ ඉඳලා බහැපුවා මෙතෙන්ට ඇවිල්ලා ගිමන් හරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා මහා සෑය කිරිසුදු පාටින් දිලිසෙන හැටි හරියට බල්බයක් වගේ. ඉතින් ඒක හරිම ලස්සන දිලිසීමක්. එතන ඇත්තරම හිටියා නම් ඒ ලස්සන බලන්න තිබුණා. ඉතින් මේ තියෙන කටු සෑයයි. ඉතින් මිහින්තලේ ගොඩනැගීමේදී භාවිතා කළ අවි ආයුධ හා උපකරණ තැන්පත් කරලා ඉදි කළ සෑය කටු සෑය නමින් හඳුන්වනවා. ඉතින් මෙතෙන්ට බාරහාර වෙන්න ගොඩක් අය එනවා. අපි ගිය වෙසක් දවසේ විභාගයට බාර වෙන්න ගොඩක් ළමයි ඇවිල්ලා හිටියා. ඉතින් රෑ වුණ නිසා අපි හොටෙල් එකට යන ගමන් ඉතින් අපිට ගොඩක් තැන් වලට යන්න බැරි වුණා. ඉතින් ආයෙමත් දවසක අනුරාධපුරේ ආවම ඉතින් ඒවට වීඩියෝස් අරන් එන්නම්.
ඉතින් මෙතනින් තමයි උදේට කෑවි. ඉතින් ඉන්දියාප්ප, කිරිබත්, ආප්ප, පාන් වගේම මෙතන පේස්ට්‍රි ෂොප් එකකුත් තියෙනවා. ඉතින් එක පෝෂණයක් රුපියල් 800ක් වගේ වුණත් ඒ වගේ බීම වර්ග වෙන වෙනම ගන්න ඕනේ. ඉතින් කවුරු හරි යන කෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලායි කිව්වේ. දැන් අපි මේ ගෙදර යන ගමන් ඉතින් අතරමඟ දන්සල් කීපයකුත් තිබුණා. ඉතින් දෙන්න මල්ලිට හොඳටම අමාරුයි. කඩවත හයිවේ එන්ට්‍රන්ස් එකට එන පාරේ වෙසක් කූඩු සහිත මහර වෙසක් කලාපයක් හා බත් දන්සලක් තියෙනවා දැක්කා. ඉතින් මෙතනින් මම මේ vlog එක ඉවර කරනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, වීඩියෝ එකට like එකක් දෙන්න, පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා.